අපිට දැනුම් තැන අපිම හදමු රට මගින් පටන් ගමු. එහෙම ඡන්ද කියලා මුදල් හොයන ක්‍රමයක් නැහැ. මුදල් අච්චු ගහන්න බෑ. ඒ වගේම අනවශ්‍ය විදිහට ණය ගන්න බෑ. දැන් අපි ආදායම් හොයලාමයි කරන්න ඕනේ. ඒ නිසා ඇත්තරම හොඳ මූල්‍ය කළමනාකරණයකින් තමයි අපි කටයුතු කරන්නේ. හැබැයි ඒකේ අදහස මේ ඡන්ද කතාවක් නෙවෙයි. අපි උපරිම උත්සාහ කරනවා. ජනාධිපතිතුමා මුදල් අමාත්‍යවරයා හැටියට අපිට දෙන්න පුළුවන් ඉහළම සහනය මේ අමාරුවට පත්වෙච්ච වෙලාවේ සමස්ත ජනතාවට ලබා දෙන්න. හොඳම උදාහරණය තමයි රාජ්‍ය සේවකයන් වැටුප් වැඩි වෙන්න යෝජනා කරලා තිබුණේ අප්‍රේල් මාසෙ සිට. වැටුප් රුපියල් 10000ක් එකතු කරලා. එහෙම කරේ අපේ මුදල් ප්‍රවාහය සකස් වෙන ආකාරය. මාර්තු මාසෙින් දැන් තමයි රටේ බදු ආදායම රජයට ලැබෙන්නේ. ජනාධිපතිතුමාට අවශ්‍ය වුණා රාජ්‍ය සේවකයන් ලැබෙන විශේෂ ඉල්ලීම් බලලා මේකෙන් අඩක්වත් ජනවාරි වල දෙන්න. එතුමා අපිට නියෝග කරා. ඒ නිසා අපි අපේ මුදල් ප්‍රවාහය ඉහළම මුල්‍ය කළමනාකරණයකින් ගලපාගෙන අනිත් කිසි දෙයකට ප්‍රශ්නයක් ඇති නොවන විදිහට මේ ඉහළ ගලපා ගැනීම තුළ අර 10000න් 5000ක් දැන් අපි ජනවාරි සිට ලබා දෙනවා. ඉතින් මේකේ අරමුණ ඕන කෙනෙකුට කියන්න පුළුවන් වෙනත් වෙනත් කියලා. හැබැයි මේකේ අරමුණ ඉතා අසීරුවෙන් හෝ අභියෝග මැද ජීවත් වෙන ජනතාවට රජයේ පැත්තෙන් කළ හැකි උපරිම දේ ඉෂ්ට කියලා දීම තමයි. භාණ්ඩාගාරයට පුළුවන් නම් කල්ැතුව මුදල් යොදවන්න. අපි උදාහරණයක් ගමු. මේ සඳහා වූ මේ මුදල අපිට බිලියන 7කට වැඩි මුදලක් මාසෙකට යොදන්න වෙනවා. මේ රාජ්‍ය සේවකයන් රුපියල් 5000ක් දෙන්න කියලා. 13,80,000කට දෙන්න බෑ. බිලියන 7ක් විතර භාණ්ඩාගාරයෙන් එළියට යනවා. ඒතකොට මේ මාස 3 තුල බිලියන 20කට ආසන්න ප්‍රමාණයක් භාණ්ඩාගාරයෙන් රාජ්‍ය සේවකයන්ට යනවා. ඒකෙන් වෙන්නේ ආර්ථික හැකිලීමක් නෙවෙයි. ඒ බිලියන 20ම ආර්ථිකයේ සංසරණය වෙනවා. නැවත සංසරණය වෙනවා. ඒක ඇත්තටම ධනාත්මක ආර්ථිකයකට තමයි ඒක හේතුපාදක වෙන්නේ.